ඩ්‍රෝන් එකක් කියන්නේ මොකක්ද? ඩ්‍රෝන් එකක් පාවිච්චි කරලා මොන වගේ දේවල්ද කරන්නේ කියලා අද ඉන්න මොන්ටිසෝරි යන පොඩි ළමයෙක් වුණත් දන්නවා. ඒත් හැබැයි මේ ලෝකේ සමහර පොරවල් ඉන්නවා. ඒ අය ඩ්‍රෝන්ස් පාවිච්චි කරලා කරන්නේ අමුතුම වැඩ. එහෙනම් අපි අද මේ වීඩියෝ එකෙන් බලන්න යමු. ඒ වගේ ඩ්‍රෝන්ස් පාවිච්චි කරලා පට්ට ආතල්ද මොංගල්ද මොනවද මම හරියට කියන්න දන්නේ නැහැ. ඒ වගේ අමුතු වැඩ කරපු පොරවල් ටිකක්. Subscribe, like, comment, share. Yes. සමහර පොරවල් ඉන්න අමුතුම විදියට ආතල් ගන්න. තේරෙන විදියට සිංහලෙන්ම කිව්වොත් thrill of danger වගේ එකක් තමයි කියන්න වෙන්නේ. එහෙම නැත්නම් ඉතින් මේ වගේ බාගෙට ඇඳගෙන ඩ්‍රෝන් එකකට weapons set කරලා වෙඩි තියද්දි දුවලා බේරෙන්න නම් කෙනෙක්ට මොලේ මොකක් හරි ලොකු කෑල්ලක් මිසින් වෙලා තියෙන්න ඕනේ. හැබැයි ඉතින් මේ සීන් එකේදී නම් වාසනාවකට මේ සෙට් එකේ කාටවත් තුවාලයක් අනතුරක් සිද්ධ වුණේ නැහැ. ඒත් ඉතින් මට නම් හිතෙන්නේ මේක කන්න පැලෙන්න ගහලා ඉන්න වෙලාවක ගත්ත මෝඩ ආතල් එකක් වගේ එකක්. මම එහෙම කිව්වේ හිම වැටලා තියෙන උෂ්ණත්වයේ ඍණාගයක තියෙන මේ වගේ පට්ට සීතල වෙලාවක හොඳ සිහියෙන් ඉන්න කෙනෙක්ට නම් මේ වගේ ෂෝට් විතරක් ඇඳගෙන පිස්සු කෙලින එක ලේසියෙන් කරන්න බැරි දෙයක් නිසා. එහෙනම් ඔන්න මාත් කිව්වා ඉතින් good luck guys, enjoy. ගොඩක් අය આવුවත් අපි යන්නේ බීච් එකක් වගේ තැනකට. එහෙම කියලා ඉතින් අවුව දපින්න බීච් එකටම යන්න ඕනෙත් නැහැ. මේ කාන්තාව වගේ තවත් සමහර අය ඒ වැඩේ තමන් ඉන්න අපාර්ට්මන්ට් එකේ උඩ රූෆ් টොප් එකට වෙලා කරන්නේ. කාටවත් කරදරයක් කරන්නේ නැතුව. ඒත් මේ වගේ තමන්ගේ පාඩුවේ රිලැක්ස් එකේ ඉන්න වෙලාවක ඩ්‍රෝන් එකක් ඇවිදින් වටේ කැරකුණොත් කෙනෙක්ට මල පනින එක පට්ටම සාධාරණයි කියලා මට නම් හිතෙනවා. ඉතින් මේ කාන්තාවට කොච්චර මල පැන්නද කිව්වොත් කොස්සකුත් අරගෙන මේ ඩ්‍රෝන් එක බිම දාන්න හෙන්න ගේමක් දුන්නා. ඒත් එයාට ඒ වැඩේ නම් හරියට කරගන්න බැරි වුණේ. මේ ඩ්‍රෝන් එක මෙතෙන්ට එවපු පොරත් මේ වගේ වැඩවලට එක්ස්පර්ට් හොඳ එක්ස්පීරියන්ස් පයිලට් කෙනෙක් වෙච්ච නිසාම වෙන්න ඇති. මේ පොර නම් මේකෙන් හෙන ආතල්ලයක් ගන්නවා වගේ සීන් එකක් තමයි මට නම් පේන්නේ. ඒත් ඉතින් කාටවත් කරදරයක් නැතුව තමන්ගේ පාඩුවේ රිලැක්ස් එකේ ඉන්න කෙනෙක්ට කරදර කරන එක නම් හෙන චාටර් වැඩක් කියලා මට වගේම ඔයාලට හිතෙනවද? ඔයාලගේ වහලේ උඩ ඩ්‍රෝන් එකක් කැරකුණොත් කෙලින්ම ගන්න කොස්සක්. ඔය කම්මැලි මිනිස්සු ඉන්නව නේද? ඒ මිනිස්සුන්ටත් වෙලාවකට මාරම අදහස් එන්නේ. ඒකට හොඳම උදාහරණයක් තමයි මේ කම්මැලියා. මෙයා මොනතරම් කම්මැලිද කියනවා නම් තමන්ගේ සුරතල් බල්ලව ඇවිදින්න එක්ක යන්නත් පුදුම කම්මැලිකමක් තියෙන්නේ. ඉතින් මොහු කලේ මේ අසරණ බල්ලව ඩ්‍රෝන් එකක ගැට ගහලා ආතල් එකේ බාංකුවක ඉඳගෙන ඩ්‍රෝන් එක ෆ්ලයි කරන එක. කෙනෙක්ට මේක හෙන ෆනි වැඩක් කියලා හිතුණාට මට නම් මේක කිසිම ෆනි එකක් පේන්නේ නැහැ. පව් මේ අසරණ සතා. අම්මෝ අන්තිමට මේ බල්ලා ඩ්‍රෝන් එකත් එක්කම ගුවන් ගත වුණා. ඔයාලා අවුලක් ගන්න එපා. මේ බල්ලා උඩ යන වීඩියෝ එක නම් ජෝක් එකකට කරපු වීඩියෝ එකක්. මේකෙන් මේ අසරණ බල්ලාට කිසිම අනතුරක් වුණේ නැහැ. මේ බල්ලා අදටත් හොඳට ඉන්නවා. හැබැයි ඉතින් මේ පුද්ගලයා මේ බල්ලාට නම් දෙන්නේ හේනම වදයක් කියලා මට වගේම ඔයාලට හිතෙනවා නම් මේ බල්ලාට උපහාරයක් විදිහට හිතේ තියාගෙන ඉන්නේ නැතිව ඒකත් කමෙන්ට් කරලාම දාන්න. මේ වීඩියෝ එක චීන zoo එකකදී ඩ්‍රෝන් එක ෆ්ලයි කරලා කොටින්ට ආතල් දෙන්න ගිය පුද්ගලයෙක්ගේ ඩ්‍රෝන් එකකට වෙච්ච වැඩක්. කොටින්ව බයිට් කරන්න කියලා හිතාගෙන මේ පුද්ගලයා ඩ්‍රෝන් එක කොටි ළඟින් පියාසර කරවද්දි කොටි රාංචුවත් ගේම අතාරින්නේ නැතුව ඩ්‍රෝන් එක පස්සෙන්ම පැන්නුවා. මේ ඩ්‍රෝන් එකේ සද්ද මල්ල වදයක් වෙලා හිටිය කොටි ටික කොහොම හරි ලොකු ගේමක් දීලා ඩ්‍රෝන් එක බිම දාලා නිකන් හිටියෙත් නැහැ. මේ සද්ද කොහෙන්ද එන්නේ කියලා හොයන්නත් ලොකු try එකක් දුන්නා. කොහොම වුණත් ඉතින් අන්තිමේදී මේ ඩ්‍රෝන් එකේ සද්දේ විතරක් නෙමෙයි මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරපු පුද්ගලයාගේ සද්දෙත් වැහෙන්නේ නැති. මොන වුණත් සත්තුන්ව බයිට් කරන්න ගිය මේ පුද්ගලයා බයිට් වුණා වගේ සීන් එකක් තමයි මට නම් හිතෙන්නේ. කොහොම වුණත් මේ පුද්ගලයා මේකෙන් හරි පාඩමක් ඉගෙන ගත්තා නම් ඒකත් ලොකු දෙයක්. ඩ්‍රෝන් තියෙන සත්තුන්ව බයිට් කරන්න නෙවෙයි. මේ තාත්තා ගොල්ෆ් සෙල්ලම් කරන තමන්ගේ දුවගේ දක්ෂකම් වීඩියෝ කරන්න යොදාගත්තේ ඩ්‍රෝන් එකක්. ඇත්තටම ඉතින් එයාගේ දුව මොන තරම් දක්ෂද කියලා කියනවා නම් ගහපු ෂොට් එකෙන් ඩ්‍රෝන් එක on the spot. හැබැයි ඉතින් මේ තාත්තට තමන්ගේ ඩ්‍රෝන් එක නැති වුණත් දුවගේ අති දක්ෂතාවය ගැන හිතලා නම් සතුටු වෙන්න පුළුවන්. ඩ්‍රෝන් එකක් ඔපරේට් කරන කෙනෙක් කුරුල්ලන්ගෙනුත් තමන්ගේ ඩ්‍රෝන් එක ගොඩක් පරිස්සම් කරගන්න ඕනේ. සමහර කුරුල්ලොත් ඉන්නවා ඩ්‍රෝන් එකක් දැක්ක ගමන්ම පහර දෙන්නම තමයි try එක. එක අතකින් ඉතින් ඒකත් සාධාරණයි. කුරුල්ලොත් හිතනවා ඇති කවුද මේ ආමුතු විදිය සතා කියලා.
මේ විදියට ගොඩක් කුරුල්ලෝ එයාලගේ රාජධානියට එන්න මේ අලුත් ඩ්‍රෝන් කුරුල්ලට නම් අවසර දෙන්නේ නැහැ. දුටු තැන පහර දීලා බිම දාන්නම තමයි try කරන්නේ. ඉතින් ඔයාලා ඩ්‍රෝන් වලින් කුරුල්ලන්ව බයිට් කරන්න හිතන් ඉන්නවා නම් බලාගෙන. සමහර මිනිස්සු ඉන්නවා ජීවිතේ කවදාවත් ඩ්‍රෝන් එකක් දැකලා නැති. උදාහරණයකට මේ කාන්තාව. එයා තමන්ගේ ජීවිතේ පළවෙනි වතාවට ඩ්‍රෝන් එකක් දැක්කම මොනතරම් බය වෙනවද කියලා ඔයාලටත් පේනවනේ. මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන කෙනත් මේ අසරණ කාන්තාව බය කරන විදියට එයත් පට්ටගොනෙක් කියලා තමයි කියන්න වෙන්නේ. දැන් නම් යන හැම තැනම ඩ්‍රෝන්. ඇත්තටම කියනවා නම් කෙනෙක්ට පාඩුවේ බයික් එකක්වත් පදින්න බෑ. ඩ්‍රෝන්ස් ඇවිදින් ඇඟේ හැප්පෙනවා. හෙල්මට් එකක් දාගෙන හිටිය නිසා එයාට අනතුරක් සිද්ධ වුණේ නැහැ. දැන් බලන්න යන මේ සීන් එකත් ටිකක් බයික් එකේ සීන් එකට සමාන සීන් එකක්. හැබැයි ඉතින් මේ පාර බයික් එක වෙනුවට එන්නේ කාර් එකක්. ඉතින් මම ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ මේ පාර නම් ඩ්‍රෝන් එකට සොරිම තමයි කියන එක. හැබැයි මේ සිද්ධියෙන් උන එකම හොඳම දේ කාර් එකේ ජම්ප් එකේ සුපිරි වීඩියෝ එකක් රෙකෝඩ් වුණ එක. තමන්ගේ ජීවිතේ වැදගත්ම දවසේ තමන්ගේ වෙඩින් එක දවසේ වෙඩින් ෆොටෝ එක ගන්න වෙලාවේ කොහේ හරි යන කොල්ලෙක් යවපු ඩ්‍රෝන් එකක් ඇඟේ වැදුනොත් කෙනෙක්ට මල පනින එක පට්ට සාධාරණයි කියලා මට නම් හිතෙනවා. සමහර මිනිස්සු ඉන්නවා අනුන් ගැන නම් පොඩ්ඩක්වත් හිතන්නේ නැහැ. මේ පුද්ගලයා එයාපෝට් එකේ රන්වේ එකට කිට්ටුවෙන් තමන්ගේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්නේ මේ ගුවන් යානයේ ගුවන් ගත කරන වෙලාවෙමයි. මේ වීඩියෝ එක රෙකෝඩ් වෙලා තිබුණේ ප්ලේන් එකේ හිටිය පැසෙන්ජර් කෙනෙක්ගේ කැමරා එකක. ඉතින් තමන්ගේ ඇස් ඉස්සරහා මේ විදියට තමන් ගමන් කරන ගුවන් යානයේ තට්ටුවක මොකක් හරි ඇවිදින් වදිද්දී යානේ හිටිය අය මොනතරම් බය වෙන්නේ නැද්ද කියන එක අමුතුවෙන් කියන්න ඕනේ නැහනේ. කෙනෙක් තමන්ගේ පාඩුවේ මොනතරම් හුදකලා තැනක හිටියත් මොන ගේමක් හරි දීලා ඒවත් රෙකෝඩ් කරන කලාවට බර ඩ්‍රෝන් පයිලට්ස්ලත් ඕන තරම් මේ ලෝකේ ඉන්නවා. ඔයාලා හැලෝවින් ඩ්‍රෝන්ස් දැකලා තියෙනවද? නැත්නම් මෙන්න තියෙනවා එකක්. මේ පොරත් හැලෝවින් නයිට් එකේ අසල්වැසියන්ගේ ගෙවල් ඉස්සරහින් මේ හොල්මන් ඩ්‍රෝන් එක පියාසර කෙරෙව්වා. මේ තියෙන හුළඟෙන් විදුලි බලය නිපදවන ගොඩක් උස ලොකු වින්ඩ් ටර්බයින් එකක්. ඉතින් මේ වගේ එකක් උඩ ඉඳන් රිලැක්ස් එකේ යවුව තපින්න කාට හරි හිතෙනවා නම් එයත් වෙන පිස්සු පොරක් වෙන්නම ඕනේ. ඉතින් මේ තරම් උස තැනකට නිදාගෙන නිදහසේ ඉන්න යන මිනිස්සෙක් ගැන ඔයාලට මොකද හිතෙන්නේ? කොච්චර උඩ හිටියත් මෙයාව ඩ්‍රෝන් එකකට සෙට් වුණා. ගිනි අවි සහ ගිනි කෙලි නෙවෙයි. sorry ගිනි කෙලි නැත්නම් fireworks බලන්න අපි හැමෝම කැමතියි. ඉතින් මේ fireworks ගොඩක් ළඟට ඊටත් වඩා ලස්සනයි. ඒ නිසාම තමයි සමහර මිනිස්සු තමන්ගේ ඩ්‍රෝන් එකට මොන වුණත් කමක් නැහැ කියලා ගිනි කෙලි අස්සටම ගිහින් මේ විදියට වීඩියෝ කරන්නේ. සාමාන්‍යයෙන් ඩ්‍රෝන්ස් කියන්නේ ඒ තරම් ලොකු ගැජට් එකක් නෙවෙයි. ඒත් මේ ස්පෙෂල් ඩ්‍රෝන් එක ලොකුයි වගේම ගොඩක් පවර්ෆුල්. ඒ විදියට මේ අය මේ ඩ්‍රෝන් එක හිම මත ලිස්සා යන්න පවා පාවිච්චි කරලා තිබුණා. ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් ඔයාලට මගේ වීඩියෝස් හොඳයි කියලා හිතෙනවා නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් ආයෙත් දවසක හම්බෙමු තවත් වෙනස්ම වීඩියෝ එකකින්.